හයිබෝන් අද ආවා පියත් නිකේසලව හම්බෙන්න. යේවා. දන්න කෙනෙක්. ඉතින් අරගලේ ඉඳ හිරේ ගිය කොල්ලෙක්. අනිවාර්යෙන් සතිය හරි මයිද වත්‍රේ රිමයින්ඩර් නේ. මට පස්සේ ඔයා ගියේ. නෑ ඔව් ඔයාට පස්සේ මම ගියේ. මගේ පොල්දුවේ කේස් එකට තමයි ඔයාව මේ මාගේ පොල්දුව. ඔය ඇත්තරම මේ මම නම් 13 ෆ්ලවර් රෝඩ් එකේ අගමැති ලේකම් කාර්යාලයේ කේස් එකට තමයි මුලින්ම මම රිමාන්ඩ් උනේ. ඒ ඒකේ නයි නඩුවේ මුලින්ම අත්තරංගුර ගත්තෙත් මාව රිමාන්ඩ් උනේත් මාව. හරි. එතකොට නිකේෂල කියද්ද පියත් කියද්ද කවුද කැමති? කට්ටි පියත් කියලා කියනවා නිකේෂලත් කියලා කියනවා දැන් නිකේෂල කියමුකෝ. ආ නිකේෂල කියමු. අවුලට. නිකේෂලව අරගලයට මම ගිය හැම දවසකම මට හම්බුණා. අනිවාර්යයෙන්. එක්ක වතුර බෙදනවා නැත්නම් සිම් කාඩ් මම සිම් කාඩ් නෙමෙයි ඩේටා කාඩ් ඩේටා කාඩ්. පොඩි ජැකට් එකක් දාගෙන සමහරවිට තෙමි තෙමි මම සාක්කුවල තියාගෙන ඩේටා කාඩ් බෙදනවා විවිධ දේවල් දුන්නා. අනිවාර්යයෙන්. කවුද වට දැන් සල්ලි දුන්නේ? සල්ලි දුන්නේ මේක මමත් දැම්මා. පිට රටේ ඉන්න මගේ යාළුවොත් මට උදව් කරා. ඔව්. මුරුගයන් ඕනේ නැහැ මගේ ඉස්කෝලේ යාළුවෝ මට උදව් කරා මේකට. ඔව්. මගේ ඇමරිකාවේ යාළුවෝ කීප දෙනෙක් ඉන්නවා, ඩුබායි වල ඉන්නවා. ලෝකෙ හැම තැනම මගේ යාළුවෝ ඉන්නවා. ඉතින් ඒගොල්ලන්ට තියෙනවා හරි අමාරුවක් මේ රටට උන දෙ මේ රටේ පාලකයන්ව වෙනස් කරන්න, මේ රටේ සිස්ටම් එක චේන්ජ් කරන්න, මේ රට කන පිට හරවන්න ඒගොල්ලන්ට අපිටත් වැඩි උමනාවක් තියෙනවා. ඔව්. මම දැන් පැතු ඔයත් මේ එංගලන්තේ හිටියා. ඔව්. ඔයත් රටවල වලට ගිහිල්ලා තියෙනවා. ඒ රටවල් දැක්කහම නිකන් අපි ඉන්නේ නිකන් ගල් යුගයේ කියලා හිතනවානේ. ඔව් ඔව් ඒකනේ අරගලයක් කරන්න ඕනේ පියත් නිකේෂල විශ්වාස කරනවාද සිස්ටම් චේන්ජ් එක ගැන මේකේ අරමුණ මොකද්ද ඔය අරගලේ කරපු අනිවා දැන් අරගලේ කරේ ගෝටා ගෝ හෝම් ඒක ඔයා හෑෂ්ටැග් එකේ දාලා පටන් ගත්තා ගෝටා ගෝ හෝම් මේ ජාතියෙන් මංකොල්ල කාපු අපේ සල්ලි දීපා ඔව් සහ සිස්ටම් චේන්ජ් එකක් වෙන්න ඕනේ රාජපක්ෂස් ගෝ හෝම් රාජපක්ෂරම යන්න ඕනේ ගෝ හෝම් නෙමෙයි හිරේටම යන්න ඕනේ මේගොල්ල මේ අද මේ රට මේ තත්ත්වයට පත් වෙන්න මූලිකම හේතුව තමයි ණයගත් එක ණය අරගෙන අපිට ආදායමක් නැති ව්‍යාපෘති වල අපි ආයෝජනය කරා. ණය ගන්නවා, ඒකෙන් ගසා කනවා 10%ක් නෙමෙයි. මේ මිශ්‍ර 10% කියලා විහිළු කරාට 10% නෙමෙයි 100 සමහර තැන් වල 2000ක් මේගොල්ලෝ ගසා කාලා තියෙනවා. 2000ක් ණය ගන්නවා වැඩ නැති ව්‍යාපෘති වල යොදවනවා එවෙන් හොරා කනවා. ඉතින් රට බංකොලොත් උනා. හරි. හරි නිකේෂල අපි මෙහෙම ගත්තොත්. නිකේෂල මොකද්ද බලාපොරොත්තු වෙන්නේ රටේ නිකේෂලට වැදගත්ම ප්‍රශ්න දෙක මොකද්ද? රට හදනවා නම් ඔව්. නිකේෂල මොන වගේ ප්‍රශ්න දෙකක් මූලික කරගෙන කතා කරන්න කැමති? ඒ කියන්නේ මෙහෙමයි. අනිවාර්යයෙන්ම පාර්ලිමේන්තු වෙනස් විය යුතුයි. ඔව්. මේ ඉන්න මහල්ලන්ගෙන් රට බේර ගන්න ඕනේ. ඔව්. මේක දැන් මේ වගේ දැන් අපේ රට බංකොලොත්නේ. පසුගිය අප්‍රේල් 11 ඉඳන් අපි කිව්වා මේ ණය අපිට ගෙවන්න බෑ කියලා. ඔව්. අපි ලෝකෙට කිව්වා. ඔව්. යම් කිසි රටක් ණයක් ගෙවන්න බෑ කියන්නේ ඒ රට බංකොලොත්. ඔව්. මේ වගේ බංකොලොත් තුනා රටවල් ගණනාවක්. ග්‍රීසිය, අර්ජන්ටිනාව, ලෙබනනය. ඒ රටවල් හැම එකකම පැතුම් ඒ තිබ්බ දේශපාලන ව්‍යුහයන් දේශපාලන පක්ෂ ඔක්කොටම යන්න උනා ගෙදර වල. කොහොම කුණුබක් කීර දැම්මා කිව්වොත් නිවැරදි. සිස්ටම් එකක් බිඳලාට ලා වෙනස් වෙනකොට අර පරණ ටික ඔක්කොම කුණුබක්. අනිවාර්යෙන්. අපිත් මේ එහෙම කාලෙක කියලා අපි විශ්වාස කරනවා. නිකේෂලත් මේ විශ්වාස කරනවා. අනිවාර්යෙන් විශ්වාස කරනවා. ඒ වගේම මේ මිනිසුන්ව මුදා ගන්න ඕනේ මේ මිත්‍යාවෙන්. ඔව්. ලංකාවේ තියෙන ලොකු ප්‍රශ්නයක් මිත්‍යාව. මිත්‍යාව. මේ අපේ දෛවය, අපේ මේක අපේ කර්මය, මේක දෙවියන් වහන්සේගේ කැමැත්ත. ඔන්න ඔම හිතන එකෙන් මිනිසුන්ව මුදව ගන්න ඕනේ. ඔව්. නැත්තම් මේක හරියන්නේ නැහැ. කොච්චර මේ දේශපාලනය වෙනස් කරත් කවුරු පාර්ලිමේන්ට් එකට ආවත් හරියන්නේ නැහැ. අනිවාර්යෙන්ම මිනිසුන්ව බේර ගන්න ඕනේ මේ මිත්‍යාවෙන්. ඔව්. ඒ කියන්නේ මිත්‍යාව කියන එක අපි පැහැදිලිව ආගම සහ අධ්‍යාත්මයෙන් වෙන් කර ගන්න ඕනේ. ඔව්. ආගම කියන එක වෙනස්. ආගම තුල ලංකාවේ මානව හිමිකම් තුල, ව්‍යවස්ථාව තුල මිනිසුන්ට කැමැසි විශ්වාසයක් දැරීමේ, ආගමක් ඇදීමේ නිදහස තියෙනවා. අනිවාර්යෙන්. අපි අරගල කරුවන් පුරවැසියන් විදිහට ඒ ගෞරවයට උපරිමයෙන් සාධාරණවත් ඉෂ්ට කරනවා. අනිවාර්යෙන්. නමුත් මේ නිකේෂල කියන්නේ ඉතින් ඔබට ගිහිල්ලා මිනිස්සු මේ මිත්‍යාවක් කියන දේක පැටලිලා ඉන්නවා. ඒ පැටලීමෙන් මුදව ගන්න අවශ්‍යතාවයක් තියෙනවා. මොකද ඒකෙන් සමාජයට අනිසි බලපෑමක් වෙන හින්දා. අනිවාර්යෙන්ම දැන් බලන්න පැතුම් මේ කොරෝනාවනේ. දැන් අර මොකද ධම්මික පණිය ගනල්ලා. ඔව්. මිනිස්සු කී දහම් මැරනවද? ඔව්. දැන් ආණ්ඩුව මේ දැන් ලෝකේ රටවල් මේකට මේ වැක්සින් එක ගේන්න ප්‍රමුඛත්වයේ දෙද්දි ආණ්ඩුව කිව්ව මොකද්ද ඒ කාලේ? නෑ නෑ අපි ගාව තියෙනවා මොකද්ද? ධම්මික මැනිය තියෙනවා කෝ. අපිට ඕනේ නෑ මේ අපිට පාර්ලිමේන්තුවට ගෙනල්ලා ප්‍රොමෝට් කරේ. ඉතින් ප්‍රොමෝට් කරාගෙන අර කතානායක බිව්වනේ. ඒකනේ. කතානායක බිව්ව ධම්මික මැනිය. ඊට පස්සේ මොකද්ද අර මේක මේ විශ්ව ශක්තිය මොකද්ද බේර ගන්න පුළුවන් කියලා මේ කොරෝනාව අර මූට්ටියක් දැම්ම
කැල්ලිකගෙන් පල්ලෙහාට. ඔව්. මතකද? ඔව්. ඉතින් අන්තිම රුණේ මොකද්ද මිනිස්සු 10000කට වැඩිය මං හිතන්නේ මැරුණා මේ මේ ඒ වැක්සින් එක ගේන්න ප්‍රමාද වීමෙන් සහ මේ දම්මික වැණිය කියන මේ මේ මිත්‍යා විශ්වාස පස්සෙන් ගිහිල්ලා. මේ කාලියම්මලට මේ අර කැලණියේ දීවිරාජ උත්තමයන් වහන්සේලාට කරන්න පුළුවන් ඉටිගෙඩියක් නැහැ. ඔව්. විද්‍යාව දැන් ඔයා ડોක්ටර් කෙනෙක්නේ. ඔව්. දැන් ඔයා විශ්වාස කරනවද මිත්‍යාව මිත්‍යාවද විශ්වාස කරන්නේ වෛද්‍ය විද්‍යාව? ඔයා ඒ කාලේ පැණියට සෑහෙන සටන් කරන්න උනා අපි එන්නක් ගේන්න ප්‍රොමෝට් කරන්න කියලා. ඒක නෑ. ලොකු දැනුවත් කෙනෙක් ගොඩක් කරලා තමයි පැණි යටපත් කරගත්තේ. දැන් ඒ කාලේ ඔය ගාමන්ට් මේ මේ මොනවාද ඒ වෙළඳ කලාපවල වැඩ කරන කට්ටිය අතරේ ඔය කොරෝනා රෝගය ශීඝ්‍රයෙන් ව්‍යාප්ත වුණානේ. ඔව්. ඒතර ගාමන් කිව්වා හරි අපි ගේන්නවා වැක්සින් එක. ඒක අපිට අවශ්‍යය දෙන්නේ. ඉතින් ඒගොල්ලන්ටවත් අවශ්‍යය දුන්නේ නැහැ. ඔව්. අපි මිත්‍යාවෙන් ගියොත් ඊළඟට ප්‍රියාත්මකද ලංකාවේ තියෙන ලොකුම ප්‍රශ්නේ විදිහට දකින්න. ඊළඟට තියෙන ප්‍රශ්න නම් පැතුම් මම දකින්නේ මම කියන්නේ ඔයත් මේකට එකඟ වෙයි මේ මේ මත්ද්‍රව්‍ය උදුර. ඔව්. ඇත්තටම මේ ඊයේ පෙරේදා ඔයත් දකින්න ඇති නිවුස් වල අර තමන්ගේම තාත්තව මරලා පුච්චලා. ඔව්. දැක්කද ඒ නිවුස් එක? මාළඹේ ඒ තරුණෙක් පොඩි තරුණෙක් අපිට අත්තර අවුරුදු 5ක් විතර මාළ තරුණෙක් ඇත්තටම හඳ කම්පා වෙනවා ඒ දැන් මම රිමාන්ඩ් එකේ හිටියා පැතුමුත් රිමාන්ඩ් එකේ හිටියා ඔයා හිටියේ CRP නේ CRP මම හිටියේ මැගසින් එකේ සීයට 80කට වැඩිය ඉන්නේ දුරින්ද ඉන්න කට්ටිය කුඩු සහ අනිත් ඔය අයිස් ඒ මේ වලට ඇබ්බැහි වෙච්ච කට්ටිය 180කට වැඩිය මේ අපි දකිනවා ඒගොල්ලෝ ඇතුලේ කුඩු ගහනවා අපිට පේනවා ඔක්කොම ලෝකල් ගෙල එකක් බොනවා මේ ඉන්න බෑ ඇත්තටම මේ මේ මද්‍රව්‍ය පාවිච්චි කරන්නේ නැති එක්කෙනෙක්ට රිමාන් වෙලා ඉන්නවා කියන්නේ හරි දුකක්. ඒක දඬුවම් දෙකක්. ඒ කිරවීමට අමතරව දඬුවම් දෙකක්. ඇත්තරම මේගොල්ලන් අර සමහර කට්ටිය ඉන්නවා ඔයා දන්නවද මේ කුඩුසි කියලා එක්ක දැන් අපේ මගේ මං හිටපු වාට්ටු හිටියා. ඊට කුඩුසි මේ මං එයා අර බිම පෙරලි යනවා. ඔව්. සෙම්ම දානවා බිම පෙරලි යනවා මං ඇහුවා මොකද්ද ඒක? මං හිතුවා ලෙඩක් කියලා. මම දන්නේ නැහැ මේ කුඩුසි කියලා. මම අපිව දන්නේ නැහැ. ඔව්. ඊපස්සේ නෑ බං ඌට කුඩුසි කිව්වා. ඉතින් මම කියන්නේ මේවා මේ මද්ද්‍රව්‍ය ලංකාවට ගේන මෙරටට ගේන කට්ටියට විරුද්ධව සහ ව්‍යාපාරිකයන්ට දැඩි දඩුවම් ගේන්න ඕනේ. මරණ දැන් මෛත්‍රීපාල සිල්සේන ජනාධිපතිතුමා ක්‍රියාත්මක කරන්න හැදුවා මතක ඇති යහපාල නණ්ඩු කාලේ මරණ දඩුවම ගේන්න හැදුවා මම හිතන්නේ ඒක මොකක් කර හේතුවක් හින්දා ඒක කරගන්න බැරි වුණා. අනිවාර්යෙන් දැඩි දඩුවම් ගේන්න ඕනේ වැතුම් මේ මේ මද්ද්‍රව්‍ය උදුර පාලනය කරන්න. නැත්තම් මේක කරන්න බෑ. මේ මේ බබවකුන් දාලා හරියන්නේ නැහැ මේවට දැඩි දඩුවම් ගේන්න ඕනේ. ඒ වගේම මේ මෙරට බංකොලොත් කරපු පාලකයන් සහ මේ ඒ පාලක පන්තිර අදාළව ඉන්න ඔය රජයේ නිලධාරීන් එංගලන්ට නීති ක්‍රියාත්මක කරන්න ඕනේ. මගේ මම අරගලයට ආවේ මගේ අවුරුදු දෙකක දරුවට බෙහෙත් නැති වුණා. පැනඩෝ සිරප් එක නැති වුණා. ඇලමයින් කියන සෙමඩ බොන බෙහෙත් එකනේ බෙහෙත් එක නැති වුණා. තව අර බුදු මාර්ගයෙන් ඇතුල් කරන බෙහෙත් එක දෙන්න. අන්න ඒකත් මේ නැති වුණා. ඉතින් මම බදු ගෙවනවා නම් මම කන පරිප්පරේට බදු ගෙවනවා නම් මට අවශ්‍ය බෙහෙත් තෙල් ගෑස් තියෙනවා. දැන් ඔයාට මතකද කියනවා පුරවැසියාට ජීවත් වීමේ අයිතිය. නෝ. සකස් කරලා දෙන එක ආණ්ඩුවක වගකීමක්. ලෝකෙට කියනවා සෝෂල් කන්ට්‍රැක්ට් එකක්. අනිවාර්යයෙන්. ඔයාට තියෙනවා පුරවැසියෙක් විදිහට රජයත් එක්ක යම් කිසි කොන්ත්‍රාත්තුවක්. ඔයා රජය කියන දේ පිළිගන්නවා. රජයට බදු ගෙවන්නේ ඒ කොන්ත්‍රාත්තුව ඒ වගවීම රජය අරගෙන තියෙන හින්දා. අනිවාර්යයෙන්. ඒ රජයේ වගවීම ඉෂ්ට කරලා නැත්තම් ඔයාට අවශ්‍ය පහසුකම් ටික ඔයා උපයාගත්ත මුදලට ගන්න බැරි නම් අනිවාර්යයෙන්. ඒක සිස්ටම් ෆේලියර් එකක්. රජයේ ෆේලියර් එකක්. ගවර්නන්ස් ෆේලියර් එකක්. නැතු අපේ කර්ම නෙමෙයි. කර්ම නෙමෙයි. ඒකට එරෙහිව සටන් කරන්න ඔයාට අයිතිය තියෙනවා. ඒ අයිතිය වෙනුවෙන් තමයි අරගලයට එන්නේ. අනිවාර්යයෙන්. ඔය අරගලයට ආපු ඔයා හිතනවා අරගලයෙන් මේ ආර්ථික ප්‍රශ්න විසඳනට අමතරව අපි ලංකාවේ තියෙන මිත්‍යාව දුරලන්න කටයුතු කරන්න ඕනේ ඒ වගේම මත දුරලන්න කටයුතු කරන්න ඕනේ කියලා මත උදේ. ඔව්. අපි මේව ඉන්ට්‍රස්ටිං කැලලක් අහමුනේ කීෂර. ඔයා හිතනවා මත බිඳුව කරන්න පුළුවන්ද? සීරෝ කරන්න පුළුවන්ද? බැ. එහෙනම් අර මතට තිත කියලා බොරුවක් කරා නේද? ඔව් මත් මෙහෙමයි. ඕකට මේක අර බූවල් එක් වගේනේ මේ මත් උදුර කියන්නේ බූවල් එක්ක හැමතැනම ඉන්නවා. මේක දේශපාලඥයෝ එතකොට ඒ ගොල්ලන්ගේ චෞර වලල්ලේ සෙට් එක ඔක්කොම ඉන්නවා. ඉතින් ඒක මේ අර 100ක්ම කරන්න බෑ. දැන් පැතුම් ගන්න 100ක් කරන්න පුළුවන්ද කියලානේ. ඔව්. ඒක මමත් පිළිගන්නේ නැහැ. ඒක දැන් දියුණු රටවලත් දැන් ඇමරිකාවෙත් කොඩෝ ඉන්නවනේ. ඇමරිකාවෙත් ඉන්නවා. සවුදි අරාබියෙත් අරක්කු තියෙනවා. අරක්කු තියෙනවා. ඉතින් ඒක නැති කරන්න බෑ. නමුත් දැඩි නීති ගේන්න ඕනේ. ඒක පාලනය කරන්න පාලනය කරන්න ලංකාව විශේෂයෙන්ම දුප්පත් රටවල එක පාලනය කරන්න බැරි මේ දූෂිත දේශපාලනේ හින්දා දේශපාලනය කුඩු වෙලඳාම පාතාලය රස්තවාදයේ ඔක්කොම එකට ගා බැඳිලා තියෙනවා. අනිවාර්යයෙන්. අපිටත් ඒක අපේ රටේ දකින්න පුළුවන්. ඉතින් අපි අරගලය තුලින් උත්සාහ කරන්නේ මේ දේශපාලන ක්‍රමය වෙනස් කරලා ඒ දේවල් අවම කරලා හොඳ රටක් හදන්න පුළුවන් වෙන දනකට ගෙනියන්න. අනිවාර්යයෙන්. ඉතින් මේ අරගලය තාම ඉවරද නැද්ද? නෑ අරගලයේ එක පාට් එකක් ඉවරයි. දැන් අපි ගෝටා ගෝ හෝම් දැන් ඔයා හදපු හෑෂ්ටැග් එකෙන් සහ
මේ මිනිස්සුන්ට තෙල් නැති වුණා, ගෑස් නැති වුණා, හැමදේම නැති වුණා. මේ ඉතින් මිනිස්සු අරගලයට ආවේ ඇත්තරම ඒ ඒ දේවල් නැති වුණා හින්දා. දැන් දැන් ඇත්තරම දැන් තියෙන ප්‍රශ්නේ දැන් බෙහෙත් තිබ්බත් වැතුම් බෙහෙත් ගන්න සල්ලි නැහැ. රුපියල් 1500 තිබ්බ බෙහෙත් එක රුපියල් 4500යි. මිනිස්සුන්ට ජීවත් වෙන්න බැරුව ඉන්න මිනිස්සුන්ට කොහොමද ඒක ගන්නේ? දැන් දැන් ඇත්තරම පැතුම් බැලුවොත් දැන් අපි ඔය අප්‍රේල් වල අරගලය පටන් ගද්දි ලංකාවේ ඩීසල් පෙට්‍රල් පාවිච්චි කරපු ප්‍රමාණයට වඩා හරි අඩකින් දැන් පාවිච්චි වෙනවා. ඩීසල් පෙට්‍රල් නම් මම 125න් විතර අඩු වීමක් තියෙනවා. يعني පැතුම් මම මගේ වාහනේට දැන් සති දෙකකට සතියකට පාරක් මම 9000 ගාන ගෙවුවා නම් මං ගහන්නේ දැන් සති දෙකකට පාරක් ගහන්නේ. ඒක දරන්න බෑ. වීදම. ඒක තමයි පාරතොට ඒ වාහන අඩු. ඩෙෆිනිට්. සෙඩ් වල පොලිම නැත්තේ. අනිවාර්යයෙන්ම. ඒක සම්ම සල්ලි නැති. නැතුව මේ මේ මේගොල්ලා මේ පොලිම් කිව්වාරයක් ගනනලා මේ මේගොල්ලයි වික්‍රමයක් හින්දා නෙමෙයි. ඒක මේ ඒක මේක තේරුම් ගන්න ඕනේ දැන්. දැන් ඊයේ මම නිවුස් එකක් දැක්කා. කොළඹ මහරෝහලේ රසායනාගාර පහසුකම් සියල්ල නවතා දමලා කියලා. ඉතින් අර දුප්පත් මිනිස්සු ඉදාවිස් එක වෙරිෆයි කර ගන්න ඕන එකක්. ඔව් නෑ ඒක එහෙයිද? නෑ නෑ ඒක මම පත්තරෙන් දැක්කා. පත්තරෙ තිබ්බා. මම කෝලුත් කරා ඒ අර අර දැන් අපි මුත්‍රා ටෙස්ට් කරනවා නම් අර ඒකට කිමිකල් එකක් දාන්න බැතුම්. ඒ කිමිකල් ලංකාවේ නෑ. ඒක රෝහලේ විතරක් නෙමෙයි සාමාන්‍ය ව්‍යාපාරයක් කට් කරන්න බෑ. ගොඩක් ඉම්පෝට්ස් කට් කරලා ඉඳ අපිට මාස අඩුම තරමින් මාස 6ක් අවුරුද්දක් විතර ඔය තත්ත්වෙන් යන්න වෙන හැඩක් තියෙන්නේ. කොහොම වුණත් නිකේෂන් හිතනවා අරගලේ ආයි පටන් ගනියද නැත්නම් මේක අර්බුදයේ දිගටම විනාශයක් දක්වා ඇදලා යනකම් මිනිස්සු බලන් ඉඳීවි. අරගලේ පටන් ගනි. කොහේ කොහෙන් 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 හරි පටන් ගනි පැතුම් අනිවාර්යෙන්ම ඒ කියන්නේ දැන් මිරිහානේ අරගලේ පටන් ගත්තෙත් මං හිතන්නේ තාම සුළු පිරිසකි. මං හිතන්නේ මමත් එතන හිටියා 30ක් 40ක් වගේ ප්‍රමාණයකින් තමයි පටන් ගත්තේ. ඊට පස්සේ Facebook live ගිහිල්ලා මම හිතන්නේ ඊට පස්සේ Sirasa TV කින් ආවා. Sirasa TV කින් ඇවිල්ලා live වෙනලා අන්තිමට 2000 3000ක් විතර එකතු වෙලා අර කඩා කප්පල් කාරී පිරිසකුත් ඇවිල්ලා බස් ගිනි තියලා ඒ වගේ ප්‍රශ්නයක් වුණා. ඔව්. ඉතින් ඒ වගේ මේ අනිවාර්යෙන්ම අර්ථ නැවතත් අරගලේ පටන් ගනි මිනිස්සුන්ගේ ඉවසීමේ සීමාවක් තියෙනවනේ මෙතුන්. මිනිස්සු ඉවසන මට්ටමක් තියෙනවා. ඉතින් අරගලේ දැන් දැන් අතරම දැන් දැන් මේ එදා අර මේ 9 වෙච්ච සිදුවීම දැන් අපි ගල් කැටයක්වත් අතර ගත්තේ නැහැ. වත් අරගලේට ආවා. මතකයිදනේ? අපි ප්‍රචණ්ඩකාරීව හැසිරුනේ නැහැනේ කිසිම තැනක. අර ඒගොල්ලෝ ඇවිල්ලා මේක අර අර දෙබරේට ගල් ගැහුවා වගේ උනේ. ඒගොල්ලෝ ඇවිල්ලා අපිට ගැහුවා අන්තිමට මුළු රටම ගෙනිගත්තා. අර පාර්ලිමේන්තු මන්ත්‍රී කෙනෙකුත් මිය ගියා. අත්‍තරම සිදු නොවිය යුත්තක්. ඒක තමයි අමානුෂික විදියට මේ මිය ගියා. අත්‍තරම අපි කනගාටු වෙනවා ඒ පිළිබඳව. ඒ වගේම විශාල දේපළ හානියක් සහ මේ අහිංසක ජීවිත කිහිපයක් නැති වුණා. සමානයෙන් රටක සිස්ටම් එකක් කඩන් වැටෙනකොට, ෆේලිය එකක් එනකොට, නරක නායකයෙක් එනකොට මිනිස්සුන්ට මැරෙන කාලයක් උදා වෙනවා. අනිවාර්යයෙන්. අපේ රටේ ගෑස් පුපුරලා මිනිස්සු මැරුණා. පාරතොටේ කන්න නැරුව පෝලිං වල මිනිස්සු මැරුණා. ගගේ මුහුදේ බැන්නා. ඒ වගේම තවදුරටත් ඒක ඉවරයි කියලා අපිට හිතෙන්නේ නෑ. විවිධ අතුරු ආබාධ මේක ඇතුළේ තාම තියෙනවා. ආර්ථික අර්බුදය ඉවර වෙනකන් මිනිසුන්ගේ හිතේ තියෙන අරගලය ඉවර වෙන්නේ නැහැ. හිතේ තියෙන අරගලය ඉවර වෙනකන් ඒක ඕන වෙලාවකයි ගොඩ නැගිලා එන්න පුළුවන්. ඉතින් අපි හිත කියවාගෙන ඒක කටයුතු කරන්න ඕනේ, ජනතාවට ඉලක්කයක් ලබා දෙන්න. අපි හිතනවා නිකේෂල පළවෙනි අධිරේදී මේක ගෝඨාභයට ගෙදර යන මට්ටමට ජනාධිපති වෙනස් කරගන්න මට්ටමට අරගලය ක්‍රියාත්මක වුණා. ඉතුරු ආදී අපි හැමදෙස්සෙම විශ්වාස කරේ රෙජීමේ බිඳින්න ඕනේ කියන එක. අනිවාර්යෙන්. තාම රෙජීමේ බිඳිලා නැහැ. මේ දේශපාලන මේ ඉන්න අඳුරු බලවේගයෙන් මේ රට අල්ලගෙන ඉන්න සූරාගෙන කරන අඳුරු බලවේගයෙන් නිදහස ලැබිලා නැහැ තාම. අනිවාර්යයෙන්. ඒක නිදහස ලබා ගන්න රෙජීමේ බිඳිනවා. එහෙම නැත්නම් මේ පාර්ලිමේන්තු විසිරුව ගන්නවා කරන දන්ට යන්න ඕනේ. ඉතින් අපි විශ්වාස කරනවා ඊළඟට අපි කළ යුත්තේ මේ ජනතා ප්‍රතිරෝධයේ අම්මාකාරයකින් පාර්ලිමේන්තුව විසිරුවා ගන්න මට්ටමකට අරගෙන යන එක කියලා. ඒකට සාමාන්‍යයෙන් අපිට තව කාලයක් බලන් ඉන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ අතරේ රටේ අවශ්‍ය ආර්ථික ප්‍රතිසංස්කරණත් සිදුවෙමින් පවතිනවා. සාමාන්‍ය කරන අය ප්‍රතිව්‍යුහගත කිරීම සහ IMF සාකච්ඡා වෙමින් පවතිනවා. ප්‍රතිසංස්කරණ වෙන ප්‍රමාණය වේගය ප්‍රමාණවත් නැහැ. ජනාධිපති කියනවා කියවුවට ඒවා ඩිලිවර් කරන්නේ හිමින් හෝ ඒවා ඩිලිවර් වෙලා නැති මට්ටමකට අවිලා තියෙන්නේ. ඉතින් තාමත් මේ අතට අහුවෙන මට්ටමේ වෙනසක් පේන මට්ටමේ වෙනසක් ජීවිතවල අපේ වෙලා නැහැ, රටේ වෙලා නැහැ. මිනිස්සු තාමත් දුකෙන් ඉන්නේ, තාමත් ඉන්ෆ්ලේෂන් එක නැත්තම්
අපි කියනවා හයිපර් ඉන්ෆ්ලේෂන්. හයිපර් ඉන්ෆ්ලේෂන් එකට යමින් ඉන්නවා දැනටත් ආහාර වර්ග වෙනුවෙන් ඇති උද්දමනය 90%ට කිට්ටු කරලා තියෙනවා මේක 100% වෙන්නත් පුළුවන්. ඉතින් කොහොම හරි අරබුදය තවත් ගැඹුරට යමින් ඉන්නවා. එයින් අපිට ගොඩේමට හැකියාවක් තියෙනවා නම් තව මාස කීපයක් මිනිස්සු විවසන්න සූදානම් වෙවි. හැබැයි විවස ගන්න බැරි වෙලා මේ ආර්ථික අරබුදේ මුදවන්න බැරුව ගියත් ඒ ප්‍රතිසංස්කරණ ගෙනාවේ නැත්නම් ඒකට පාර්ලිමේන්තුවෙන් සහාය හම්බුනේ නැත්නම් ඒ ජන ප්‍රතිරෝධයේ විරෝධයේ පාර්ලිමේන්තුව දෙසට එල්ල වෙන්න පුළුවන්. ඒක තමයි පැහැදිලිව කියන්න තියෙන්නේ. අනිවාර්යෙන් පාර්ලිමේන්තුව ආයි වට කරයි. දැන් මෙතන ඔයා කිව්වා අර දැන් ගෑස් පොකුරලා ලංකාවේ අපේ අම්මලා මැරුණානේ. ඔව්. දැන් ඔයා එංගලන්තේ හිටියා. මමත් දැන් මම නාවික ඉංජිනේරුවරයෙක්. මමත් රටවල් කීපෙර ගිහින් තියෙනවා. මම රටවල් වල නීතිය ක්‍රියාත්මක කරන හැටි දැකලා තියෙනවා. එංගලන්තේ ඔය වගේ ප්‍රශ්නයක් වුණා නම් මොනවා වේවි? ගෑස් එක පුරලා ගෙදර අම්මා කෙනෙක් මැරෙනවා. හැමති කිඳලා අයින් වෙන්න වෙනවා. හැමති කිඳලා අදාළ ශේත්‍රයේ සීලු දෙනාම දෙනාටම යන්න වෙනවා කොහෙද? උසාවිය. උසාවිය. දනුවම් විඳින්න වෙනවා. දනුවම් විඳින්න වෙනවා. අයින් වෙන්න වෙනවා. එහෙම එහෙම ගෑස් එක මනුස්ස ජීවිතයක් පැතුම් මනුස්ස ජීවිතයක් කියන්නේ අංක 1. මනුස්ස ජීවිතයක් මේ පෝලිං වල සත්තු වගේ ගෙදර ගෑස් පුරලා එහෙම මැරෙන්න බෑ. ඔව්. ඒ එහෙනම් ඒ අදාළ බලශක්ති ඇමතිවරයා අනේ බලශක්තිය ඇමතිවරයානේ අයිති වෙන්නේ ගෑස් මේ ඒ සම්බ ඒ ඇමතිවරයාගේ ඉඳන් පල්ලෙහාට තියෙන ඔක්කොම ඒ කම්පැනියේ සභාපති ඉඳන් අනිවාර්යෙන් වග කියන්න ඕනේ. ඒ අම්මලාට මන් දන්නේ නැහැ සාධාරණයක් හිටුම මම නඩුවක් මක් කරින්ගලා මම මානවිකම් ගිහිලා තිනවනේ. ඊයාට ඉව ඉතින් ඒවයි කරන වැඩද දන්නේ නැහැ. ඒක තමයි ලංකාවේ අපිට හිතන්න බෑ ඒගොල්ලෝ සාධාරණයක් හිටුවේද කියලා. එහෙම වෙන්න බෑ. අපි ඒකින තමයි සටන් කරේ. අපි අරගලේ කරේ ඒකින්ද. මොකද ගේවල් වල අම්මලා ගෑස් පුපුරලා මැරනවනා තාත්තලා පෝලිං වල මැරනවනා අපිට ගෙවල් ඇතුළේ භවනා කරන්නද කියන්නේ මේගොල්ලෝ. දැන් අපි පුරුණතාමණය කරන්න දැක්කනේ අර නමල් රාජපක්ෂ මං හිතන්නේ පුරුණතාමණය කරන්න ඕනේ මේ අපි උංගල්ලංගෝ නෙමේ මේ අර චිචි පුතාලා. චිචි පුතාලා දැන් රොකට් ඇරියා කරන්න පුළුවන් හැමදේම කරලා දිනවා. අද අපි අද මේ රටේ අපා දුක් විඳින මේ රටේ නිවුස් අහන්න බෑ පෙතුන්. නිවුස් අහනකොට ඔයාලට පුළුවන්ද මේ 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 දරා ගන්න ඒවා? මං දන්නේ නැහැ ශ්‍රී ලාංකික හැටියට මේ මැපෙතුන් දැන් මට මන්දන ඔයාලට තුන් වෙල කන්න තියෙනවා. මට කන්න පුළුවන් හොඳ. මටත් තාම තෙල් ගහ ගන්න පුළුවන්. නමුත් තුන් වෙල කන්න බැරි මිනිස්සයාගේ දුක පෙතුන් අපිට තේරෙන්න ඕනේ. දුක ඒක දැනෙන්න ඕනේ අපිට. අපේ රටේනේ. අපේ රටේ මිනිස්සු අපේ රටේ දරුවෝ කලන් දාලා වැටෙනකොට මන්ද පෝෂණය හැදෙනකොට බර අඩු මේ ඒ අදාළ වයසට හරියන බර නැති වුනහම ඒ නැති වෙනකොට අපිට ඒක දැනෙන්න ඕනේ නේද? ඒක තමයි කනගාටු. ඒ වෙනම තමයි සටන් කරන්නේ. එහෙම වෙන්න කලින් තමයි සටන පටන් ගත්තේ. එහෙනම් තමයි ප්‍රතිඵල දැන් වෙනකොටම ලැබිලා තින්නේ. නැත්නම් අද පටන් ගන්න හිටියා නම් ඒක මේ වෙනකොට බෑ නේද? කලින්ම ඩිලිවර් කරලා තියෙන කලින් පටන් ගත්ත හින්දා කලින්ම දැකපු හින්දා කලින්ම තේරුම් ගත්ත හින්දා අනිවාර්යයෙන්. ඒ හින්දා තමයි ඉදිරියට කියන්නේ මේ ප්‍රතිරෝධය පාර්ලිමේන්තුව දක්වා අරන් යන්න පාර්ලිමේන්තුව විසිරුවාගෙන මේ ආර්ථික අරබුදයෙන් මුදවන්න පුළුවන් මානව සම්පතක් අපි පාර්ලිමේන්තුවේ අරන් යන්න ඕනේ. ඉන්න අපිට තන්දෙකට යන්න වෙනවා. ඉන්න අලුත් නායකයෙක් හදන්න වෙනවා. ඒ තමයි ඊළඟ අරමුණ. ඒක තමයි අලුත් නායකයෝ කියන්නේ තරුණ වෙන්න ඕන. දැන් මේ වයසක කට්ටිය මේගොල්ලක් මේගොල්ලට ඇවිදින්න බෑ. දැන් හොඳම උදාහරණේ මේ කවුද? එක්කෙනෙක් කිව්වා මන්ත්‍රීවරයෙක් කිව්වා මහින්දගේ නායකත්වයෙන් අපි අලුත් රජයක් පිහිනනවා කියලා. හිනා යනවානේ. මෙතන ඉඳන් අතන්න ඇවිද ගන්න බෑ. ඉතින් කියන දේ ඇහෙන්නේ මාධ්‍යවේදී ප්‍රශ්නයක් අහපුවාම පිටිපස්සෙන් ආයි ඒ මොකක්ද ඇහුවේ කියලා කනට ගල්ලා කියනවා. ඒ කියන්නේ ඇහෙන්නේ නැහැ ඒගොල්ලන්ට. ඔව් ඔවුන් වයෝවෘද්ධයි. ඒ වගේම අර දේශපාලනයේ ඉන්න ඒගොල්ලෝ දාගෙන ඉන්න කට්ටියත් ඒගොල්ලන් අර ඒගොල්ලන්ගේ අර හෙන්චයෝ කියන්නේ. එයා කිව්වොත් මේක කරනවා අත උසංගව තත උසංගව තපල්ලාගේ පහද. එහෙම මිනිස්සු ටිකක් තමයි ඒගොල්ලන්ගේ ගෝලය විදිහට තියාගෙන ඔය පක්ෂය හදලා තියෙන්නේ. අනිවාර්යයෙන්. එහෙම ක්‍රමයක රටවල් හදන්න බෑ නිකේෂල. ඉතින් එහෙම තමයි වහන්සි වෙන්නේ. ඉතින් ඉස්සරහටත් අපි එකතු වෙලා වැඩ කටයුතු කරමු. ජනතාවට බලාපොරොත්තු දෙමු. දැන් පැතුම්ට මම හිතන්නේ යම් කිසි ප්‍රතිරෝධයක් එල්ල වුණා ගෝල් ෆේස් අරගලෙන්. ඔයා කියන්නෙත් එකක් අපි කියන්නෙත් එකක්. ඔව්. අපච්චි අර මොටිවේෂන් අපච්චිත් කිව්වෙත් එකක්. ඔව්. අපි හැමෝම කියන්නේ එකක්. මේ අපි බොරුවට තරහ වෙලා නිකන් හිත අපනා අපරාපකම් ඇති කරන වැඩක් නැහැ. ඉතින් අපි තරුණ හැටි ඔක්කොම එකතු වෙන්න ඕනේ. අපි ඔක්කොම ඉන්නේ එක වලක. මහා පතුල වේදනති වලක අපි වැටලා තියෙන්නේ මේ ඔක්කොම. ඔයත් දැන් වාඩත් ඕනනම් මේ ප්‍රටදාල යන්න පුළුවන් නේ. විදේශ රටක දැන් ડોක්ටර්ස්ලා මගේ යාළුවෙකුත් වෙනවා ડોක්ටර් කෙනෙක්. පුළුවන් තරම් ට්‍රයි කරන්නේ මෙන් යන්න. මෙහෙන් යන්න. ඔය මිනිස්සු සංක්‍රමණය වෙනවා දුක්ඛිත කාලවලට. ඒක අපිට කරන්න දෙයක් නෑ. ඒකට බය වෙන්නත් එපා. ඒගොල්ලෝ රට හොඳ තත්ත්වයකට හැදුනොත් ආයෙනවා. අනිවාර්යෙන්. ඉතින් කොහොම වුණත් විකේශලත් එක්ක අද කතා කරේ අරගලේ හිටපු හැමදාම දකින් හිටපු සමන්ගේ පූර්ණ කාලීන වෙනුවෙන් යොදවපු ප්‍රබල ක්‍රියාකාරිකෙක්. කොහොම සුවාදීන හිටපු කෙනෙක්. කිසිම ගෲප් එකක ඉන්නව දැක්කේ නෑ. කිසිම පක්ෂයක් එක්ක සම්බන්ධ වෙලා ඉන්නව දැක්කේ නෑ.
ස්වාධීනව තනියෙන් හැමදාම වගේ මහන්සි වෙලා යම් දෙයක් අරගලය වෙනුවෙන් ධනාත්මකව එකතු කරපු කෙනෙක්. ඉතින් ඔහු තමයි අද සාකච්ඡාවට එකතු කරගත්තේ. ආයෙ දවසක හම්බෙමුනේ කේශල්. අදට අපි කතා ඉවර කරමු. ආයෙ හම්බෙමු. අනිවාර්යයෙන්ම සුවදායීමක් ඔයාට සුබ පැතුම්. පැතුම් කියන්නේ හොඳ සහෝදරෙක්. ඇත්තරම මේ පැතුම්ලා වගේ සහෝදරයෝ ඉන්න ඕනේ. මොකද මේ නැත්තම් මේ අපි කියන්නේ අර නාකි රගන වැඩි කියලා. අපි අපි ඔක්කොම ඉන්න ඕනේ මචං. අපි අපි බෙදුනොත් අපි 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 පරාදයි නේ. එහෙනම් ජය වේවා. ජය වේවා. ජය වේවා. ජය වේවා.